සිංහලෙන් පොඩ්කාස්ට් එකක් කරන්න බලන් ඉන්නවා නම් මේ ටූල් දෙක තමයි හොඳම ටූල් දෙක මේ වැඩේට. ඔන්න මං මේ ජෙමිනි එකට ගිහිල්ලා තියෙන්නේ. ඒක එයාට මං දුන්නා මේ පොඩි රිසර්ච් එකක් කරන්න. එයා දැන් ඒ වැඩේ කරලා ඉවරයි. මොකක් හරි අපි දැන් මං දීලා තියෙන්නේ ස්පේස් ඉකොනොමි එකේ ෆියුචර් ජොබ්ස් ගැන පොඩි රිසර්ච් එකක් කරන්න. ඒක අපි දැන් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඒක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ආ මං නෝට්බුක් LM එක පැත්තට ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. මේ මෙතනට අපිට පුළුවන් අර අපි ගත්ත ෆයිල් එක මෙතනට රිසෝස් එකක් විදිහට දීලා අපි ගත්ත ෆයිල් එක එහෙම ඇඳලා දැම්මා. ඊට පස්සේ ඔන්න ඔහොම ඇඩ් වෙනවා ඒ සෝසස් වලට. ඇඩ් වුණාට පස්සේ අපිට මේ පැත්තේ හම් වෙනවා ජෙනරේට් කරන්න. මෙතනින් මේ පොඩි සෙටින් එකක් මාරු ගන්න ඕනේ. මෙතන අවුට්පුට් ලැන්ග්වේජ් එක සිංහල විදිහට දාලා සේව් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන ජෙනරේට් දුන්නාම අපිට ඕන මේ ෆයිල් එක මේ ජෙනරේට් වෙනවා දෙන්නෙක් කරන සිංහල පොඩ්කාස්ට් එකක් විදිහට. ඔන්න එන්න එහෙම රිසෝසස් වලින් දීලා හදාගත්ත පොඩ්කාස්ට් තමයි මෙතන මේ futurespace.lk කියන පොඩ්කාස්ට් එකේ තියෙන්නේ. මේකත් අහන්න කියලා මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එහෙනම් අදට එච්චරයි. මං ගියා. බයි.